එකට අද අපි කතා කරන්න යන්නේ කිසිම ඇප් එකක් කිසිම ඉන්ටර්නෙට් ඉන්ස්ටෝලේෂන් එකක් ඕපන් නොකර YouTube එකෙන් වීඩියෝ බාගන්න කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියන තමයි අද අපි බලන්න යන්නේ. එහෙනම් අද අපි වීඩියෝ පටන් ගමු. අපි මෙතනින් Chrome ඕපන් කරගමු. Chrome ඕපන් කරන් මම මෙතන සර්ච් කරලා තිබ්බා Assassin's Creed Valhalla කියලා. අපි Valhalla trailer එක ඕපන් කරගමු. guys මේක play වෙන අතරතුර මෙතනට අපි මේ link address මේ video address එකට click එකක් දෙමු. click එකක් දීලා මේ හරියට තව එකක් දෙමු. එතකොට https අල්ල හරියට වැටෙනවා. එතකොට guys මේ මෙතන youtube.com කියන තැන මේ මෙතන තියෙන e අකුර ළඟට තිතට මෙහා පැත්තෙන් p අකුරු දෙකක් කොපාගෙන enter දෙන්න guys. enter දුන්නාට පස්සේ guys y2mate කියලා වෙබ්සයිට් එකට අපි අරන් යනවා. ඒ shortcut key එකක් වගේ එකක් ඒක. ඊට පස්සේ මෙතන අපිට resolution එක තෝරගන්න තියෙයි guys. මම 720 දෙන්න. 720 දුන්නාට පස්සේ guys ඔයාලගේ machine එකේ cookies හිටලා නැත්තම් මේ මගේ වගේ එකපාරට මේ නැත්තම් එක දිගට වෙබ්සයිට් ඕපන් වෙනවා ක්ලික් කරනවා ආරයක් ගානේ ඒවා ක්ලෝස් කරගෙන guys මේකට මෙන්න ඊට පස්සේ guys අපි මෙතනින් මේක ඩවුන්ලෝඩ් කියන එක දීගමු. ඩවුන්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ guys මෙතනින් ඒක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඒ ඩවුන්ලෝඩ් වෙන එක අතරතුරදී අපි ආයෙත් YouTube අපි අතරතුරදී බලමු කොහොමද වීඩියෝ එකක් MP3 එකක් විදියට හරවගන්න කියලා. එහෙනම් guys මේ දැන් පැය 4කට කලින් ආපු වීඩියෝ එක ලංකාවේ දැන් ට්‍රෙන්ඩින් වෙන ඒකත් අපි මෙතන ප්ලේ වෙන එක ස්ටොප් කරගන්න. ඒකත් අපි කලින් කරා වගේ youtube.com එක ළඟින් තියෙන මෙහා පැත්තෙන් double p අපි ගාලා enter කරගමු. enter කරලා මෙතන යටටම ගියාට පස්සේ මෙතන තියෙන YouTube to MP3 converter. YouTube to MP3 converter. අපි මේක බාගමු. මේක බාගත්තාට පස්සේ අපිට MP3 quality ආනවා. අපිට මෙතනින් 720 මේ ටික අදාළ වෙන්න මේ ටික වීඩියෝ quality මයින් එක. එහෙනම් අපිට වීඩියෝ quality මයින් මේ ටික audio quality මයින් එකට ආගන්න. එහෙනම් අපි මෙතන දීගමු HPBS 256 කියන එක. දෙන download කියන එක ක්ලික් කරගමු. guys ඔයාලගේ ඉන්ටර්නෙට් අවුල් නම් මෙතන ඔය ලෝඩ් වෙනවා. මේක නම් ලෝඩ් වෙන්නේ guys වීඩියෝ එක ඔඩියෝ වලට හදාගන්න එක. අපි ටිකක් ඉඳලා බලමු. guys link එක ආව download link එක. මෙතන download MP3 කියන එක බලමු. බලද්දී පස්සේ ශනිකව යනවා මෙතනට MP3 එක. අපිට ඊට පස්සේ guys මේක close කරගන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. close කරගෙන අපිට MP3 එක මෙතන play කරගන්න පුළුවන්. අපි open කරලා බලමු MP3 එක. මම යාලා recommend කරන player එකෙන් open කරන්න. Go music එක. අපි දැන් මේක close කරලා අපි දැන් download කරපු Assassin's Creed Valhalla game එකේ trailer එක download කරපු එක කොහොමද quality එහෙම කියලා බලා ගන්න. අපි Chrome එක close කරගමු. They are
මම ගෙනාව කලින් අද දවල් මංවාලට අප්ලෝඩ් කරලා තිබ්බා කොඩ් MW2 Modern Warfare 2 එකේ රීමාස්ටර් නෙවෙයි නිකම් MW2 එකේ සිනමැටික් එක ඔයාලට ඒක මූවී එක වගේ එක්ස්පීරියන්සයක් ගන්න පුළුවන් guys බලලා ඒ අලුත් වැඩේ හොඳයි නම් හොඳයි කියන්න කමෙන්ට්ස් වල නරකයි නම් නරකයි කියලා කියන්න guys අවුලක් නැහැ අපිට ඊළඟ වීඩියෝ එකේදී ඒවා අඩු කරගෙන වැඩ ටික කරන් යන්න පුළුවන් එහෙනම් guys අපි ආයෙත් හම්බෙමු අලුත් වීඩියෝ එකකින් ලයික් කරන්න කමෙන්ට් කරන්න අමතක නොකර subscribe කරන් යන්න guys